ඔන්න කට්ටිය ආදරෙන් පිළිගන්න අලුත් අන්බොක්ස් වීඩියෝ එකකට. දැනටමත් ඔයාලා දකින්න යද කරන්න යන්නේ මොකද්ද කියලා. අද පෙට්ටිය කඩන්න ගෙනල්ලා තියෙන brand new අලුත්ම අලුත් 2017 late version imac එකක්. මම මේක purchase කරේ ideals ලංකා කියන ආයතනයෙන්. මේක තියෙන Liberty Plaza එකේ. මේ දාලා තියෙන contact number එකෙන් ඔයාලටත් පුළුවන් ideals ආයතනය contact කරගන්න. එහෙනම් කතා නොකර යමු පෙට්ටිය කඩන්න. මේ පෙට්ටිය කඩන්න අපිට ආච්චිගේ මන්නේ ඕන වෙනවා. නැත්තම් මේ පෙට්ටිය අරින්න බෑ. මෙතන සුපුරුදියට Apple ලගේ සීල් එක බලා ගන්න පුළුවන්. අපි මේ සීල් එක අයින් කරනවා එහෙම. ඉතින් අපේ iMac එකට හම්බෙන්නේ magic mouse එකයි magic keyboard එකයි. අපි මේක පැත්තකින් තියාගමු දැනට. ඔයාලට පේන වෙදි මේක රිජිෆෝම් වලින් හොඳට ආවරණය කරලා තියෙනවා. ඩිස්ප්ලේ එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැති විදියට. පරිස්සමෙන් මේ රිජිෆෝම් ගෑල් ටික අයින් කර ගන්නවා අපි. ඔයාලට මේ බොක්ස් එකේ එළිය බලා ගන්න පුළුවන් සුපුරුදියට Apple logo එක. ඒ වගේම මේකේ උඩ සඳහන් කරලා තියෙනවා මේ අපේ iMac එකේ ස්පෙસિෆිකේෂන් ටික. මෙතනින් ඔයාලට ඒ ටික බලා ගන්න පුළුවන්. එතන සඳහන් කරලා තියෙනවා මේකේ ඩිස්ප්ලේ සයිස් එක 21.5 inch 8GB RAM. මේ වගේ විස්තර ටිකක් මෙතන සඳහන් වෙලා තියෙනවා. ඉතින් අපේ iMac එකට power එක දෙන්න තියෙන කේබල් එක අපි එකක් පැත්තකින් තියාගමු. මෙතන සුපුරුදු විදියට Apple seal එක ගලවලා තිනා. අනිවාර්යෙන් brand new iMac එකක්ද කියලා බලා ගන්න පුළුවන් මේ seal එකෙන්. මේ seal එක හිමීට ගලවලා අයින් කරගන්න. අයින් කරගෙන ඉවරලා මේ display එකේ ආවරණය කරලා තියෙන cover එකත් අපි අයින් කරගන්නවා. හයි අපි දැන් පෙට්ටිය කරලා ඉවරයි. අපි බලමු මේකේ බර කොච්චරද කියලා සාමාන්‍යයෙන්. මේක උස්සන්ගේ දිසායෙන් ගේමක් දුන්න බස් එකේ අරන් එන්න ගියපුවාම මේ දින අපේ Mac එකේ back side එක. මේ back side එක ඕකේ. හොඳට හදලා තියෙනවා back side එක. කවුරු යටිපතුල් පිස්සෙක් ඉන්නවා නම් පුළුවන් මේක ඇල ලෙව ගන්න. යටිපතුල් පිස්සන්ට පමණයි ඒක. මේ ඉන්නේ අපේ Magic Mia. ඒකත් හොඳ බිල්ඩ් ක්වොලිටි එකකින් තියෙනවා. මේකේ අනිත් පැත්ත බලුවාම සුපුරුදියට Apple logo එක ගහලා තියෙනවා. ඒ වගේම Thunderbolt port එකක් තියෙනවා මේ mouse එක charge කරගන්න. ඒ වගේම චූටි switch එකක් තියෙනවා මේ mouse එක power up කරගන්න. මේ තියෙන අපේ magic keyboard එක. Windows machine එකක් පාවිච්චි කරන කෙනෙක්ගේ keyboard එකයි iMac එකේ keyboard එකයි අතර keys වල සෑහෙන ලොකු වෙනසක් තියෙනවා. ඒනොට මේකත් සුපිරි බිල්ඩ් ක්වොලිටි එකකින් තියෙනවා. මේකේ Thunderbolt port එකක් තියෙනවා අපේ keyboard එක charge කරගන්න. ඒ වගේම සුපුරුදු විදියට power up කරගන්න චූටි switch එකක් දීලා තියෙනවා මේගොල්ලෝ. ඒ වගේම සුපුරුදු විදියට paperworks ටිකක් තියෙනවා. Apple sticker දෙකකුත් තියෙනවා. microfiber රෙද්දක් දීලා තියෙනවා අපේ screen එක clean කරගන්න. ඔයාලට මේ Mac එක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් කරන්න තියෙන එක දෙයයි යන්න apple.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා
මෙතන Mac කියන එක සිලෙක්ට් කරන්න. Mac කියන එක සිලෙක්ට් කරපුවාම Apple එක latest product එක බලා ගන්න පුළුවන්. MacBook Pro කියන්නේ යාලගේ laptop series එක. මෙතන අපි iMac එක. මෙතනින් ඔයාලට මේකේ full features ටික බලා ගන්න පුළුවන්. හරි දැන් අපි Mac එකේ පෙට්ටිය කඩලා ඉවරයි. දැන් තියෙන්නේ මේක අපිට ඕන විදිහට setup කරගන්න. දැන් බලමු කොහොමද ඒක setup කරගන්නේ කියලා. අපිට හම්බෙච්ච කේබල් එක Mac එකට connect කරලා plug කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන පුංචි switch එක ඔබලා Mac එක power up කරගන්න පුළුවන්. ඔයාලට ටික වෙලාවක් ඇද්දි මේක හරියට iPhone එකක් ඔන්න යනවා වගේ ඔන්න එන විදිහ බලා ගන්න පුළුවන්. මේ පළවෙනි පාර ඔන්න යන හන්ද චුට්ටක් වෙලා යනවා. ටික වෙලාවක් ගියාට පස්සේ මේ වගේ window එකක් open වෙනවා. මෙතනින් ඔයාගේ භාෂාව තෝරගන්න. මම English තෝරගන්නේ. ඔයා මතක තියාගන්න අනිවාර්යෙන් Mac එක on කරන්න කලින් ඔයාගේ keyboard එකයි mouse එකයි on කරගන්න. මම keyboard එක on වෙලා නැහැ. ඒකයි මේ වගේ මේගොල්ලෝ මේ පෙන්නන්නේ keyboard එක හරියට on වෙලා නැහැ කියලා. ඊට පස්සේ මෙතනින් අපේ රට තෝරගන්න ඕන. මෙතනින් පහළට ගියාම තමයි ශ්‍රී ලංකාව කියන එක තියෙන්නේ. තෝරගෙන ඉවරලා continue කියන ඊතලයේ click කරන්න. එතකොට ඊළඟ step එකට යන්න පුළුවන්. මෙතනින් ඔය keyboard layout එක මොකක්ද කියලා අහන. මේක ABC කියන එක දීලා continue කරන්න. ඊට පස්සේ ඔයාලා Wi-Fi network එකකට connect කරගන්න Mac එක දැන්. මේ ටික continue කරගන්න. ඔයාලගේ Apple ID එකක් තියෙනවා නම් මෙතනින්ම sign in වෙන්න පුළුවන්. මම මේක පස්සේ setup කරගන්න. ඒක හන්දා setup later කියන එක දෙනවා. හරි අපි එහෙනම් Mac එක unbox කරලා setup කරගෙන ඉවරයි. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු. ජින් එන්නම් සුබ දවසක්.